අයිබෝවන් වම් කිචන් ෂෝ එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් මම වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඔන්න ඉක්මනින් අපිට ලේසියෙන් හොයාගන්න පුළුවන් මැල්ලුමක් හදාගන්න ඉතින් තමයි මම අරට ගෙනාවේ. ඉතින් මේ තියෙන්නේ මඤ්ඤොක්කා කොළ මැල්ලුම. ඉතින් මඤ්ඤොක්කා කොළ රසට මැල්ලුමක් විදිහට හදාගන්න පුළුවන්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මේ වෙලාවේ මම මේ මඤ්ඤොක්කා කොළ ටික හොඳට සෝදලා අරන් තියෙන්නේ. ඉතින් ඔයාලට කියන්න ඕන මඤ්ඤොක්කා කොළ කඩා ගන්නකොට දැල්ලෙන් 4-5 පහතර කඩා ගන්න, මෝරච්ච කඩා ගන්නත් එපා. ඉතින් ඔන්න මම මඤ්ඤොක්කා කොළ ටික හොඳට සෝදලා අරන් තියෙන්නේ. දැන් මම මේක පොඩිවට කපා ගන්නවා. ඉතින් ගොඩාක් පොඩිවට ඕනේ නැහැ. සාමාන්‍ය ප්‍රමාණයට කපා ගන්න. ඉතින් මම මේ විදිහට මඤ්ඤොක්කා කොළ ටික කපා ගන්න හේතුව තමයි එතකොට මට මේ ටික කොටා ගන්න ලේසි. ඒක නිසා තමයි මම මේ විදිහට පොඩිවට කපා ගන්නෙ. ඉතින් ඔයාත් මේ විදිහට බලන්න. එතකොට ඔයාටත් මේ මඤ්ඤොක්කා කොළ කොටන එක අමාරු වෙන්නේ නැහැ. ඉක්මනටම මේක හදා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ විදිහට මේ සේරම ටික පොඩිවට කපා ගන්නවා. ඉතින් මේක කොටලා හදන මඤ්ඤොක්කා කොළ මැල්ලුම තමයි ගොඩක් රස. අනිත් මම මේ විදිහට මඤ්ඤොක්කා කොළ ටික සේරම කපා ගත්තා. ඉතින් ඔන්න දැන් මම මේ විදිහට වංගෙඩියකට දාලා කොටා ගන්නවා. ඉතින් ඔන්න මගේ ළඟ තියෙන්නේ මේ විදිහේ පොඩි වංගෙඩියක්. ඒක නිසා මම මේ විදිහට ටික ටික දාලා කොටා ගන්නවා. ඔන්න ඉතින් මඤ්ඤොක්කා කොළ ටික මේ විදිහට කෙටලා තියෙනකොට මම මේකට ගම්මිරිසට කිහිපයක් එකතු කර ගන්නවා. ඊට පස්සේ මම මේකට ඒත් එක්කම කොච්චිමිරිස් ටිකකුත් එකතු කර ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් කොච්චිමිරිස් හෝ නයි මිරිස් එකතු කර ගන්න. ඒකල අපි මේක ආයෙ නැවත කොටා ගන්න ඕනේ. මේ කොච්චි ටිකේම හොඳට කෙටෙන්න ඕනේ. ඉතින් දැන් ඔන්න කොච්චි ටිකයි ගම්මිස් ටිකයි හොඳට කෙටිලා තියෙන්නේ. දැන් මම මේකට සීනු ගාගත්ත පොල් ටිකකුත් දාලා කොටා ගන්නවා නැවත. අනිත් මේ විදිහට පොල් ටිකත් මම වංගෙඩියේ මඤ්ඤොක්කා කොළ ටිකටම එකතු කර ගන්නවා. ඉතින් පොල් ටිකක් දාලා මේ විදිහට ආයෙත් කොටා ගන්න ඕන. ඉතින් ඔන්න මඤ්ඤොක්කා කොළ කියන්නේ ගොඩක් ගුණ මැල්ලුමක්. ඉතින් ඔන්න මම දැන් මේ විදිහට මඤ්ඤොක්කා කොළ ටික කොටාගෙන තියෙනවා. මම මේකට දැන් ලොකු ලුණු ගෙඩියකින් පොඩි ප්‍රමාණයක් මේ විදිහට පොඩි ටික අපල එකතු කර ගන්නවා. ඉතින් ඔන්න මම කොටා ගන්නකොට මේකට ලුණු එකතු කරගත්තේ නැහැ. දැන් මම මේක ලුණු ටිකකුත් එකතු කර ගන්නවා. ඉතින් ලුණු වලගේ රස අනුව එකතු කරගන්න. ඉතින් දැන් ලුණුත් දාලා ලුණුත් එකතු කරගෙන මේ විදිහට හොඳට මම අතින් මේක අනා ගන්නවා. ඉතින් ඔන්න ඉඩ තියෙන තැනක පුංචි මඤ්ඤොක්කා කෝටුවක් හිටව ගන්න කියලා ඔයාලට මතක් කරනවා. මොකද මේ වගේ දේවල් ගොඩක් රසයි. ඔන්න ඉතින් දැන් මේක අපි මලව ගන්න ඕනේ. මම මේ විදිහට තාච්චයක් ලිපේ තියලා ඒකට මම මේ විදිහට තෙල් පොඩි ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඉතින් ඔන්න ඒ අතර මතක් කරනවා තාම මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් subscribe කරන්න, ඒ වගේම bell icon එකත් click කරන්න කියලා. ඉතින් ඔන්න තේ ටික රත් වෙනකොට මම මේකට සූදුරු තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. ඉතින් ඔන්න සූදුරු ටික නම් හොඳට තෙල් එකේ බැදෙන්න ඕන. ඒතර සූදුරු එහෙම දාපුවාම මේ මැල්ලුම ගොඩක් රසයි. ඒ වගේම තමයි සුවඳයි. සූදුරු කියන්නේ ගුණ තියෙන දෙයක්. ඉතින් ඒක නිසා මේ දේවල් එකතු කරගන්න. ඔන්න ඉතින් තෙල් එක රත් වෙනවා. හොඳටම සූදුරු ටිකත් බැදුනට පස්සේ මම මේකට මැල්ලුම් ටික මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් මේක ගොඩාක් ගින්දර දාලා මලව ගන්න එපා. අඩු ගින්දරේ පොඩි වෙලාවක් මලව ගන්න. ඉතින් මේ විදිහට හොඳට කලවම් කරගන්න.
ඉතින් ඔන්න මේ විදිහට මැල්ලුන් එක මැලවෙනකොට මේක හොඳට කලවම් කරගන්න. ඉතින් මේ මැල්ලුන් එක මැලවෙනකොට ඔයාලට දැනගන්න පුළුවන් මේක හොඳ සුවඳක් එනවා. ඉතින් එතකොට අපිට මේක මැලවිලා තියෙන කියලා අපිට හිතන්න පුළුවන්. ඔන්න ඉතින් දැන් නම් මැල්ලුන් එක මැලවිලා ඇති. ඉතින් මේක විනාඩි 2-3ක් වගේ යනකොට මැල්ලුන් එක හොඳට මැලවෙනවා. ඉතින් එතකොට මේක ලිප් ඔෆ් කරගෙන අපිට කැමරට ගන්න පුළුවන්. ඉතින් ඔන්න මම අද ඉක්මනටම හදාගත්ත මඤ්ඤොකකොළ මැල්ලුන් එක. ඉතින් ඔන්න කොට ඉන්න අමාරු නැහැ. මම මේ කියලා දුන්න විදිහට වඩා මඤ්ඤොකකොළ ටික කොටන්න ලේසි. ඉතින් අට මේ විදිහට පොඩිවට ලියලා කපලා කොටන්න. එතකොට මේක ලේසි. ඉතින් මේක හරිම සුවඳයි. ඉතින් ඔයත් අනිවාර්යෙන් මේ විදිහට මඤ්ඤොකකොළ මැල්ලුමක් හදලා බලන්න. ඉතින් ඔයාලට මතක් වුණා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරන්න කියලා. ඉතින් අදට ගිහින් එන්න අලුත් වීඩියෝ එකකින් එන්න බලාපොරොත්තු වෙන සමු ගන්නවා. සුබ දවසක්.